ඔයාගේ ශරීරයේත් ඔයාට වාසනාව ගේන ලප සලකුණු හතරක් ගැනයි මේ කියන්න හදන්නේ. පළවෙනි එක ඔයාගේ නළලේ ඇහි බැමි දෙකට උඩින් ලපයක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන් ඉතා ප්‍රසිද්ධියට පත් වෙන සහ ඉතා හොඳ සමාජ මට්ටමකට එන ආදායමක් උපයන කෙනෙක් බවට පත් වෙනවා. ඒ වගේම ඇහි පිල්ලම මත ඔයාගේ ලප සලකුණක් තියෙනවා නම් ඔයා විචක්ෂණශීලී බුද්ධියක් තියෙන, තියුණු ඥානයක් තියෙන, හොඳ සමාජ මට්ටමකට එන හොඳ ආදායමක් උපයන කෙනෙක් බවට පත් වෙනවා. ඒ වගේම කන ඇතුලේ ලප සලකුණක් තියෙනවා නම් ඔයත් අනිවාර්යයෙන්ම තමන්ගේ පාර්ට්නර්ට හොඳ ආදායමක් ලබා දෙන කෙනෙක් බවට, එහෙම නැත්නම් තමන්ගේ පාර්ට්නර් සමග හරියට හිටගෙන හොඳ ආදායමක් ගෙන දෙන කෙනෙක් බවට පත් වෙනවා නිතැතින්ම. ඒ වගේම විශේෂම දේ ඒ තමයි නාභිය ආශ්‍රිතව ලප සලකුණක් තියෙනවා කියන්නේ ඔයා සමාජයේ කැපී පෙනෙන චරිතයක් බවට පත් වෙනවා පමණක් නෙමෙයි, තමන්ගේ පාර්ට්නර්ගෙන් අයින් වෙලා ගියත් තනියෙන් සමාජයේ ඉහළ මට්ටමකට එන ලෝකෙ ප්‍රසිද්ධ අය බවට පත් වෙන අතර ගොඩටත් ඔයත් යනවා. එහෙනම් ඔයාගේ නාභිය ආශ්‍රිතත් ලපයක් තියෙනවා නම් ඒක ඉතාමත් හොඳ සලකුණක් විදියට සලකනවා. ඉතින් මේ වගේ ඔයාගේ ශරීරයේ ඔයාට වාසනාව ගෙන ප්‍රධාන ලප හතරෙන් මේ හතර තමයි ඉතා විශේෂ වෙන්නේ. එහෙනම් ඔයාගෙත් එහෙම ලපයක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. අපි බලමු ඔයත් මේ සුවිශේෂී සලකුණු වලින් වාසනාව ලබා ගන්න කෙනෙක්ද කියලා.